හරි. පෙරවන් සරණයි හැමෝටම. මම හඳුන්වා දීමක් තෙරුවන් කරනවා නම් සරණයි දෙන්නටම. ඔයාලට මේක පළවෙනි පාඩම නිසා පළවෙනි දවස නිසා මගේ නම ඇඹිලිපිටියේ මෙත්තානන්ද හඳුරෝ. මගේ ගම ඇඹිලිපිටියේ. මම ජීවත් වන්නේ කවුතර. මම ගුරුවරයෙක් හැටියට සේවය කරනවා. අවුරුදු ගාණක් තිස්සේ ඉංග්‍රීසි උගන්ලා තියෙනවා. ඊළඟට මේක ඔයාලගේ පාඨමාලාව පළවෙනි දවස. මේක සම්පූර්ණයෙන් නොමිලේ කරන පාඨමාලාවක්. ඔයාලට මේකෙදී මූලික දැනීම හදා ගන්න පුළුවන්කම තිබෙනවා. මේකෙදී අපි අවධානය යොමු කරනවා කාරණා දෙකකට පුතා. එකක් තමයි ඉංග්‍රීසි ව්‍යාකරණ, අනිත් එක තමයි ඉංග්‍රීසි කතනයට අදාළ ක්‍රියාකාරකම්. ඔයාලට මම පෞද්ගලික දවස්වල ලබා දීමක් කරා Google ෆෝම් එකක්. ඔයාලගෙන් ඇහුවා ඔයාලට ශක්‍යතාවයන් හතරක් තිබ්බොත් එම SLRW කියලා ඉංග්‍රීසි කතනය, සවන් දීම, ලිවීම, කියවීම ආදී වශයෙන් ඒකෙන් ඔයාලා වැඩියෙන්ම කැමති මොනවාද කියලා. ඒකෙන් ඔයාලගේ වැඩියෙන්ම ඉල්ලීම තිබ්බේ ඉංග්‍රීසි කතනයට 70%ක් 80ක් වගේ තිබ්බා. ඊළඟට ඔයාලගේ ඉල්ලීම තිබ්බේ ওই ව්‍යාකරණ පැත්ත. ඉතින් අපි ওই දෙකම ආවරණය කරනවා අද පාඩම. අද අපි ආවරණය කරන්නේ ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩමක්. නමුත් මේක වැදගත් වෙන අනිත් ශක්‍යතාවයන් සියල්ලටම පාහේ. right මම ඔයාලට තව හඳුන්වා දීමක් කරනවා නම් අපි ඉදිරියට කරන්න යන මේක මාසයයි තියෙන්නේ. මේ මාසය කියලා කියන්නේ පාඩම් කරාට මාසෙට දවස් 4ක් කරන්න මම පාඩමාලාව සූදානම් කරගෙන හිටියේ. සතියේට එක දවසක් විදිහට. නමුත් මේක අපි පුළුවන් තරම් ඉක්මනට මේ මාසය ඇතුළත අවසන් කරන්න උත්සාහ කරනවා. සතියේට දවස් 2ක් හෝ 3ක් හැටියට කරලා. එතකොට ඒකෙදි අර කියපු විදිහට ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් වෙනවා. ඉංග්‍රීසි කතරේට අදාළ ක්‍රියාකාරකම්, ඒ වගේම තමයි ඉංග්‍රීසි ව්‍යාකරණ පැත්ත නැත්නම් සිද්ධාන්ත පැත්තට අදාළ ක්‍රියාකාරකම් අපි කරනවා. අද මේ පාඩම අවසන් වෙලා මීට අදාළ ඔයාලට පුංචි ටෙස්ට් එකක් ලබා දීමක් කරනවා Google ෆෝම් එකක් හැටියට. ඒ Google ෆෝම් එකට ගිහිල්ලා ඔයාගේ නම ගම වගේ දේවල් ටිකක් දාලා අනිවාර්යෙන් ඊමේල් එක සඳහන් කිරීමක් කරන්න. ඒකට ඔයාලගේ පුංචි ටික් ටිකක් දාගෙන යන්න තියෙන්නේ. ඒ වගේම තව පුංචි ක්‍රියාකාරකම් ටිකක් තියෙන. ඒ ටික කරලා සම්පූර්ණ කරන්නයි තියෙන්නේ. එතකොට බලන ඔයාලගෙන් වැඩි ලකුණු තියෙන්නේ කවුද කියලා ඔයාගේ දේවල් බලන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේ පාඨමාලා අවසානයේදී ඔයාලට පුංචි ටෙස්ට් එකක් තියෙනවා. මේක අතිශය අපි කියනවා ටාස්ක් බේස් ලර්නින් කියලා. මේක හරි ප්‍රායෝගික ක්‍රියාකාරකම් සහිත පාඨමාලාවක්. මේකේ අන්තිම එනකොට ඔයාලා හිටපු තැන ඉඳලා ගොඩක් දුර ගිහිල්ලා තියෙන්න ඕනේ පුතා. අඩුම තරමේ පියවරයන් කීපයක් ඉස්සරහට ගිහලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේකෙන් ඇති වැඩක් නැත්තේ නෑ. මම ගන්න උත්සාහයෙන් ඇති වැඩක් නැත්තේ නෑ. ඔයාලා ගන්න උත්සාහයෙන් ඇති වැඩක් නැත්තේ නැහැ. නිකන් පාඨමාලාවකට තවත් ආවා වෙනවා. ඒ නිසා අපි හැමෝම ගොඩ යන විදිහට මේ වැඩේ කරමු. මේක සම්පූර්ණයෙන් නොමිලේ තියෙන්නේ. මේ ගන්න උත්සාහයට කාලයට ධනයට ශ්‍රමය මේකට වැය කරලා අපි කරන්නේ. ඒකට ප්‍රතිඵලයක් ලබා දෙන්න, අර්ථයක් ලබා දෙන්න උත්සාහ කරන්නේ. එහෙම කරනවා නම් කරන්න තියෙන කොහොමද මේකේ තියෙන ක්‍රියාකාරකම් ටික හරියට කරගෙන යන්නේ. right? අපි බලමු මේක අන්තිමට අනිවාර්යෙන් මට විශ්වාසයි බොහොම පිං අපේ ආදරණීය ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා යන්න පුළුවන් මට්ටමට ඔයාලා එනවා අනිවාර්යයි. මං කියන ඉදිරියට වැඩි කරගෙන යන්න. මේ කියන ක්‍රම වලට පරිබාහිර වෙනත් ක්‍රම ලෝකයේ ඇත්තේ නෑ පුතා. ඔයා මොන සැකරේ ළඟට පන්තියට ගියත් ඔයාලා ක්‍රියාත්මක වෙන්නම ඕනෑම තමයි. හරිද? ඔයාලා ක්‍රියාත්මක වෙන්නේ නැතිව ජීවිතේට ශක්්‍යතාවයක් හැදෙන්නෙම නැහැ. ඉංග්‍රීසි නෙවෙයි වෙනත් ඕනෑම දෙයක් එහෙම තමයි. ඉතින් ඒක නිසා මම කියන වැඩ ටික කරගෙන යන්නයි තියෙන්නේ. මේ පාඩම අපි රෙකෝඩ් කරලා ලබා දීමක් කරනවා. අපි රාත්‍රී 10ට කරා. අපි රාත්‍රී 9ට කරා. මේ රාත්‍රී 10 පන්තිය මේ දෙකටම සහභාගී වෙන්න බැරිච්ච කට්ටියට අපි Zoom රෙකෝඩින් එකක් ලබා දෙනවා. මේක බලලා තමන්ගේ දැනීම හදාගන්න පුළුවන්. අපි ප්‍රාථමික මට්ටමේ ඉඳලා පටන් ගන්නවා අද ව්‍යාකරණ පාඩම. මම ඔයාලට ෂෙයා කරන්න ස්ක්‍රීන් එක. සද්දබද්ද අයිත් වෙනවනේ. හවුද? Okay. Right. right. ඔය පැත්තේ මියුට් කරගන්න මයික් එක. වටේ පිටේ සද්දබද්ද ඇහෙනවනේ. right. මේ තියෙන ඔයාලට අද කතා කරන පාඩම පුතා. මේක ඔයාලට පේන්නේ නැත්නම් මම තව පොඩ්ඩක් මේක අකුරු ලොකු කරන්න. ඕන්න පේනව නේද මේක? මේකට අපි කතා කරන දෙන්නේ තුන් දෙනෙක් තෝරගමු. අත උස්සන්නකෝ කැමති කෙනෙක් ඉදිරියපත් වෙන්න මට පන්ති කරගෙන යන සහයෝගය දක්වන්න.
ඔන්න මම එක්කෙනෙකුට කතා කරා. තව කවුද කැමති එක්කෙනෙක් අපි ඉන්නවා. රයිට්. ඔන්න මම කතා කරා. තව එක්කෙනෙකුට. ඔන්න මම තවත් එක්කෙනෙකුට කතා කරා. මම ඔයාලා විශ්වාස කරනවා. මොකද පාරක් කියලා දෙනවා කඩා කප්පල් කරන කට්ටිය. ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. එකපාරක් එම් පන්තිකට ඇවිල්ලා වගේ පුංචි පිස්සුවක් නැටුවා. මගේ විතරක් නෙවෙයි ඕනම තැනක මේ වගේ දේවල් සිද්ධ වෙනවා. එහෙම තමයි හැමතැනම ඉන්න බුදුන් කාලේ දේවදත්ත චරිත හිටපු කාලේ හිටපු එකේ 2025 එහෙම නැති වෙන්න හේතුවක් ඇත්තෙම නැහැ. එහෙම නොවේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මට ලයිදී ප්‍රශ්නයක් නැහැ. ඔයාලා පාරක් යට අවුල් වෙන්න පුළුවන් නිසා. අපි සුබවාදීව පන්ති ආරම්භ කරමු. මේ තියෙන්නේ අද පළවෙනි පාඩම ඇල්ෆබෙට් එකයි sounds and letters කියලා කියනවා. sounds and letters. දැන් මේකේ අපි මූලික අවධානය යොමු කරන ඉංග්‍රීසි හෝඩියට. ඕන්න. වල ගොඩ දෙනෙක් කියලානේ හාමුදුරනේ මුලින් ඉඳලා මේක දැනගන්න ඕනේ මට කිසි දැනීමක් නැහැ. හතක් පහක දෙයක් කියව ගන්න බෑ. හරිද? ඉංග්‍රීසි හෝඩිය ඉඳලා උගන්වනවද? තනින් තන උගන්වලා හරියන්නේ නැහැ. ඔන්න අපි හෝඩිය ඉඳලා පටන් ගන්නවා පුතා. රයිට් මේ තියෙන හෝඩිය. කවුද එක්කෙනෙක් ඉදිරිපත් වෙනකො මේ අකුරු ටික කියවන්න මට ඇහෙන්න. මම ඔය අවසර ලබා දීපු කීප එක්කෙනෙක් ඉදිරිපත් වෙන්න. මහින්ද මම කියනද අපේ හාමුදුරනේ අනේ කියන්නේ ABCD කියන්නේ A B C D E F G H I J K L M N O P Q R S T U V W X Y Z very good right එතන මම දැක්කේ නෑ වරදක් වෙනවා මෙතන අපි පොඩ්ඩක් අවධානය යොමු කරමු අවනක්යට මේක වර්ධිනවා මෙතන එහෙම වැරදියට ශබ්ද වෙන්න පුළුවන් තරක් තමයි මේ Z කියලා කියන්නේ මේක Z හැටියට ශබ්ද කරනවා මෙන්න මේක විදියට මේ දෙන්නේ පුංචි වෙනසක් සහිතව Z right පාරකට Z කියලා කියනවා එතකොට තව මෙතන මේ පාඩ කරලා තියෙන අකුරු වලට අපි කියන ස්වර අකුරු කියලා මේ තියෙන ඒ අපි කියනවා නම් A E I O U කියලා කියනවා right අපි ලියනකොට පාඩකට පුංචි කාලේ කරන වැරදි අපි මරණ කම්මත් කර ඉඳලා නවතිනවා මරනවා බලන්න ඒ වර්ධින තැන් මේ C අකුර අනිත් පැත්තට පාඩකට දියනවා හරිද කැපිටල් අකුරයි සිම්පල් අකුරයි මේක සමානයි පාඩකට C අකුරේ ඊට පස්සේ O අකුරේ ඊට පස්සේ P අකුරේ right පාඩකට මේ U අකුර V W X Z ඔය ටික එක සමානයි පුංචි වෙනසක් තියෙන අකුර පුංචි අකුරේ ලොකු අකුර වලට අපි කියනවා නම් දෙකක් එකක් තමයි block letters කියලා කියනවා අනිත් එක තමයි capital letters කියලා කියනවා පාඩකට ටෙස්ට් එකකදී කියන්න පුළුවන් ෆෝම් එකක් fill කරනකොට කියන්න පුළුවන් මේකට block letters පාවිච්චි කරන්න කියලා capital letters පාවිච්චි කරන්න කියලා නම ලියනකොට ඔය වගේ දේවල් වලට ඒකට ඔය දැනගෙන හිටියේ නැතුවත් තමයි එතන ඔයා හිර වෙනවා ඒ නිසා අපි මේ ලොකු අකුරට කියන capital letters කියලා right ඊළඟට බලන්න මේ A අකුර සහ Q අකුර එක වගේ Q අකුරේ මෙතන මේ රූලෙන් පල්ලෙහාට වඳුරු වලිගයක් වගේ එකක් එල්ලෙනවා මෙතන එහෙම එකක් ඇත්තේ නැහැ මේක නිකන් අර මුවෙක්ගේ වලිගයක් වගේ හාවෙක්ගේ වලිගයක් වගේ පුංචි මේකක් තියෙන්නේ ඔක ලියනකොට පුංචි වෙනසක් ඇතිව ලියන පානක් කියලාට ඊළඟට මේ B අකුරයි D අකුරයි මේ ගැටය හරිද දකුණු පැත්තට සහ වම් පැත්තට ආදී වශයෙන් තියෙන ඕක වෙනස් වෙන්න පුළුවන් මේ මාරු වෙන්න පුළුවන් ඊළඟට F අකුර සිම්පල් අකුරයි T අකුරයි ඕක මාරු වෙන්න පුළුවන් හරිද ඊළඟට P අකුර සහ Q අකුර සහ P අකුර මේ දෙක මේ සිම්පල් අකුරු මාරු වෙන්න පුළුවන් ඔන්න ඒක පුංචි තැන් ටිකක් තියෙනවා ඊළඟට මේ N අකුර සහ H අකුර මේ ජිරාෆ් ඔළුවක් වගේ එකක් තියෙනවා හරිද පොඩක් උඩහට ගිහිල්ලා මේක එහෙම නැහැ රයිට් ඔන්න ඔයගේ ටිකක් තියෙන පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඔක නැත්තම් වරදිනවා ඊළඟට මේකේ අකුරු 26ක් තියෙනවා මේ පාට කරපු අකුරු කීපය හැරුණාන් පස්සේ ඉතුරු 21කට අපි කියනවා ව්‍යංජන අකුරු කියලා කොන්සනන්ට්ස් කියලා කියනවා රයිට් අපි මේක පාවිච්චි කරලා වචන ගොඩනගන්න උත්සාහ කරනවා ඒක කොටස් දෙකකට බෙදා ගන්න එකක් තමයි සිංහලයේම තියෙන ඒවා හරිද එකක් තමයි සිංහලයේම තියෙන ඒවා අනිත් එක තමයි ඉංග්‍රීසි වචන අපි එතකොට ඉගෙන ගන්න අවශ්‍යයි ඉංග්‍රීසි සිංහලයේ තියෙන ඒවා ගොඩනැගීම ඒ වගේම තමයි ඉංග්‍රීසියෙම තියෙන ඒවා මුලින් අපි කතා කරනවා ඉංග්‍රීසියට ආවේනික ඒවා මේවා සිංහල වචන ගොඩනගන්න පාවිච්චි කරන්න පුළුවන් ඒ නිසා මේ නම දාලා තියෙන්නේ හරිද පොඩ්ඩක් බලන්න මේක PDF එක වලට හම්බ වෙනවා බලන්න අපි සමන් කියන එක වචනයක් ගත්තොත් මේක සිංහල වචනයක් මේක ඇමරිකානු එකක් නෙවෙයි සිංහල එකක් එතකොට මේ සයන්න ඇතුලේ හල් සයන්න අයන්න එකතුලා තමයි ස කියන එක හැදෙන්නේ මයන්න හැදෙන්නේ හල් මයන්න අයන්න එකතු වෙලා ඊළඟට හල් නයන්න ඒක ඇතුලේ මුකුත් නැහැ
හල් අකුරම තමයි තියෙන්නේ. එතකොට ස් එතකොට අපි මේක ලියනකොට කියනකොට මේ හල් සයන්නට අකුරක් දාන්න. මොකද අපි දාන්නේ සාමාන්‍යයෙන්? S අකුර. අකුර පාවිච්චි කරනවා. very good very good very good. ඊට පස්සේ කියන එක මොකක්ද පාවිච්චි කරන්නේ? අකුර පාවිච්චි කරනවා. right? මේක ව්‍යංජන අකුරක්, මේක ස්වර අකුරක්. එතකොට මේ හල් අකුර ස්වර අකුරක්, හල් අකුරක් ඒක පූර්ණ වශයෙන් ශබ්ද කිරීමට සපෝට් එක දෙන්නේ මේ ස්වර අකුර. ස එකතු වෙලා. ඊට පස්සේ හල් මයන්න හල් අකුරක්. ස්වර අකුරක් ඔය විදිහට. එතකොට කෙනෙකුට මේ පන්තියට එනකොට මේ ටික බැරි නම් කෙනෙකුට මේකට යන් හරි කරදරයක් වෙන්න පුළුවන් හාදුර අපිව දන්නවනේ කියලා. මේක දන්නේ නැති කට්ටියක් තියෙනවා. එයාට වැදගත් වෙන නිසා මේ කියන්නේ. හරිද? සහ මේක බැරි නම් පුතා දැන් මම දැකපු බොහෝ දෙනෙකුට මේව බැරි නිසා තමයි ජීවිත කාලයේම ගොඩක් දේවල් වරදින්නේ. ඔයාලට මේව අල්ල ගන්න පුළුවන් නම් ඉස්සරහට යන්න හරි ලේසි. හරියට අර ගහක මුල ශක්තිමත්ව තියෙනවා නැත්නම් ගහ කඩා හැලෙනවා. ගොඩනැගිල්ලක් හදනකොට ෆවුන්ඩේෂන් එක හරියට තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ගොඩනැගිල්ල කොච්චර ගොඩනැගුවත් වැඩක් නැහැ වැඩනවා. හදන්න බෑ ඇත්තට. හරිද? බෝඩ් එක ලියන්න පුතා. ඊළඟට ඔයා නංගිට මල්ලිට දුවට පුතාට මේ බැර නම් ඉංග්‍රීසි කියලා දෙන්න උත්සාහ කරනවා නම් ඉස්සෙල්ලා මේ පුරුදු කරලා ඉන්න. ඔයා ඊට ඉහළ ගොඩක් දේවල් කියලා දෙන්න උත්සාහ කරාට හරියන්නේ නෑ ඇත්තට. මේව කියලා දෙන්න අවශ්‍යයි. ලියනකොට කියනකොට විශේෂයෙන් කතා බහ කරනකොට ප්‍රශ්නයක් නෑ. මොකද අපිට සිංහල ලියා ගන්න බැරි වුණාට සිංහල කතා කරන්න ඕනේ. අම්මලා තාත්තලා පවුලේ අය සමාජ කණ්ඩායම් කතා බහ කරනවා දැකලා කතා බහ කරනවා අපි. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. නමුත් ලියන කියනකොට අපි භාෂාවක් ගත්තම පස්සේ ශක්‍යතාවයන් 4ක් තියෙනවා. දන්න කට්ටිය කියනකොට මොනවද හැකියා 4 කියලා. ඕනෑම භාෂාවක තියෙන 4 basic language skills කියලා කියනවා අපි ඒවට. SLRW කියලා කියන්නේ දන්න කට්ටිය හරි මම කියන්නම් S කියලා කියන්නේ ස්පීකින් කතනේ හැකියාව තියෙන්න ඕනේ කතා කරන්න පුළුවන් වෙන්න. ඊට පස්සේ L කියලා කියන්නේ listening සමන් දෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ. කෙනෙක් කියන දෙයක් අහලා තේරුම් ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඊට පස්සේ R කියලා කියන්නේ reading කියවන්න පුළුවන්කම තියෙන්න ඕනේ. දැන් මෙතන මේ තියෙන්නේ සක්‍යතාව පාවිච්චි කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ W කියලා කියන්නේ writing ලියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒක ටයිප් කරන්න අතින් ලියන්න ඒ වගේ පුළුවන් වෙන්න ඕනේ. එතකොට භාෂාවේ සක්‍යතාවයන් 4යි. ඔයාලා Google form එකේ මම පුරවන්න කිව්වන් පස්සේ ඕගෙම ඔයාලට මොනවද ගොඩක් වැදගත් වෙන්නේ කියලා ඔය S කියන එක තමයි 70ක් 80ක් වගේ ඉල්ලලා තිබ්බේ. ඉංග්‍රීසි කතා කරන්න ආසයි හඳුන්නේ කියලා. ඊට පස්සේ ව්‍යාකරණ වගේ දේවල්. හරිද? මේ ව්‍යාකරණ වගේ දේවල් අවශ්‍ය වන්නේ මේ හැම දෙයකටම අවශ්‍යයි. මේවා හැම එකටම අවශ්‍යයි. උදව් වෙනවා. ඉතින් මේක ටිකක් ව්‍යාකරණ වලට ගොඩාක් බර පාඩමක්. හරිද? අපි ඉස්සරහට ඊට අමතර පාඩම් කතා කරමු. මේක ව්‍යාකරණ. බලන්න මේ නම් ගොඩනගලා තියෙන අර විදියට. එතකොට මේක කොහොමද මේ අකුරු හොයාගන්නේ? right බලමු පොඩ්ඩක්. මේ තියෙන්නේ ඔන්න අකුරු ටිකක් තියෙන කවුරු එක්කෙනෙක් පූජ්‍ය බාධාවක් මහින්ද විතානාචි වෙන්නෝනේ මං හිතන්නේ මීට් කරගන්න පුතාව පැත්තෙන්. මේ තියෙන්නේ ස්වර අක්ෂර ටික ඊ ඌ ඒ ඕ වර්ඩ්ස් ඉංග්‍රීසි අකුරු තියෙනවා. මේ අයන්න ආයන්න කිව්වොත් එම ඒ අකුර. ඈන කිව්වොත් එම ඊ අකුර. යන කිව්වොත් එම අයි අකුර. ඌ යන කිව්වොත් එම යු අකුර. ඒ යන කිව්වොත් එම ඊ අකුර. ඕ යන කිව්වොත් එම ඕ අකුර. එතකොට වචනයක් ගොඩනගනකොට මේ ටික ටක් ගාලා හොයලා දැම්මම හරි. right? ඊට පස්සේ පාණක් කියලාවට ආ කියනකොට මේක ඩබල් එලා කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ මේ ඈ කියනකොට පාණක් කට්ටිය මේක පාවිච්චි කරනවා. ඊ කියනකොට මේක පාවිච්චි කරනවා. ඔයගේ තියෙනවා. හරිද? මේකට පාණක්කට ඒ අකුරත් පාවිච්චි කරනවා. උදාහරණයකට කිව්වොත් එම මගේ බැංකු පොත්වල පාණක් ඒ වගේ තියෙනවා. ඇඹිලි පිටිය කිව්වම පස්සේ පමණක් විශ්ලා ටයිප් කරලා තියෙන මේ ඒ අකුර පාවිච්චි කරනවා. පමණක්යි ඊ අකුර පාවිච්චි කරලා මුලට. හරියට නම් ඊ අකුර තමයි එන්න ඕනේ. පමණ කට්ටිය මේ ඊ අකුරත් පාවිච්චි කරනවා. right? ඒ වගේ. ඊළඟට ව්‍යංජන අකුරු තියෙනවනේ. ව්‍යංජන ශබ්දක් තියෙනවනේ. කච්චර තප, ගජර දබ ඔය වගේ හල් වෙන ඒවා. මේවා හල් කරන්න බෑ. ඒවා මේවා හල් කරන්න පුළුවන්. මේවට ඉංග්‍රීසි වචන තියෙනවා. මේ එක අකුරක් ගත්තාම පස්සේ අවස්ථා 6කට වර්ණ ගන්න පුළුවන්. 1යි 2යි 3යි 4යි 5යි 6යි. හරිද? එතකොට මේ එක එක තැනට එක එක ශබ්දය සහ ඊට අදාළ අකුර මන් දාලා තියෙනවා මේ උඩ. බලන්න. ආයන්නට මේක. ඈන්නට මේක. ඊයන්නට මේක. අර අතන තිබිච්ච ටික තියෙනවා. ඒ ටික සෙට් කරනවා මෙතන තියෙන ටිකට මේ රෝ එකේ තියෙන ටික. මේ කොලම් එකේ තියෙන ටික. right?
ඒකයි කරන්නේ. මේ ස්වර අකුරක් තියෙන්නේ, ව්‍යංජන අකුරක් තියෙන්නේ, ව්‍යංජන ශබ්දයක් තියෙන්නේ. ඒකට මේ පැත්තෙන් මේ උඩ කොටසෙන් එකතු කරනවා ස්වර ශබ්දයක් අකුරක්. එහෙම එකතු කළා අපි මේ වර්ණගා ගැනීම කරනවා. කකා, කැකෑ, කිකි, කුකු, කෙකේ, කොකෝ ඔය විදිහට. එතකොට හල් කයන්නට අයන්න එකතු කරලා ක හදා ගන්න. එහෙනම් තමයි කා කියන එක හැදෙනවා. ඒකට කරන්න තියෙන්නේ මේ අකුරයි මේකයි එකතු කරන. ඕන්න හැදුනා. ඊට පස්සේ කැකෑ කියන එකට ඒකට එකතු කරනවා මේකයි මේකයි. ඊට පස්සේ කී කියන එකට ඒකට එකතු කරනවා මේකයි මේකයි. ඕන්න හැදුනා. right? ඒ වගේ. අපි ගත්තොත් එම ටයන් ටටා ටැටෑ ටිටි ටුටු ටෙටේ ටොටෝ. හරිද? ඉතින් අපි ගොතටු අත්ත කිව්වොත් එම 2 කියන එක තියෙනවනේ. ඒකට අකුරු හොයාගන්න ඕන ටක් ගාලා මේකට ආවා. වඩ කරන් තියෙන්නේ මේක PDF එක print out එකක් අරගෙන ගෙදර කොහේ හරි ගහලා ගන්න. හරිද? පොඩි එක්කෙනෙකුට කියලා දෙනවා නම් මේක බලලා පුතා මෙන්න මේ නම් ටික ලියන්න. 100ක් 200ක් ලියනකොට මේ ඉබේම මතක හිටිනවා. හරිද? පුංචි හඳුරට එහෙමනම් අපි කියනවා නම් ගම් තියෙන නම් පොත එහෙම කියලා. ඕවෙන් සගම පස්කම රත්තන මාදන්න වල ඉල්ලව කඩදර ඔය වගේ තියෙන නම් ටිකක් ඔය ටික ලියලා ඉවරනකොට එයාට පුළුවන් වෙනවා. ඉතින් ඔයාට බැරි නම් මේව කරන්නයි තියෙන්නේ. කිසි දෙයක් බැරි නම් ඔයා දුවාට පුතාට නංගිට මල්ලිට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා නම් මේ chart එක දෙන්න. මේක බලලා ලියන්න කියන්නේ. මෙතන මතක තියාගන්න පුළුවන්. නැත්නම් මේ chart එක බලලා ලියන්න පුළුවන්. හරි ලේසි ක්‍රමයක් තියෙනවා. මේක තේරෙනවද මම ඉස්සරහට යන්න ඉස්සෙල්ලා කියන්නකෝ. මම ඔය තෝරගත්ත කීප දෙනා කියන්නේ මේක පැහැදිලිද? මේක අපි කාලය ගත කරන්න ඕනේ මේ සඳහා. චිත්‍රාන්දින්න එපා පුතා. මකන්නේ ඒක හොඳලා මේ වගේ. right මේක තේරෙනවද ඔයාලට? ඉස්සරහට යන්නද? හරිනේ. right අපි ඉස්සරහට යනවා. මේ තියෙන මේ chart එක ඈ. ඊට පස්සේ ටිකක් තියෙනවා ඈ. ඊට පස්සේ මහා ප්‍රාණයව තියෙනවනේ. ක මේ තියෙන ක ගහ දහ හ බහ ඔය වගේ. ඒකට කරන් තියෙන්නේ මේ වගේනේ අකුර හැදෙන්නේ. ඒකට එච් අකුර දානවා මේ. එච් අකුර දානවා. ඉච්චරයි ගන්න තියෙන්නේ. සංඥක අකුරු තියෙනවා. ඒවට පොඩ්ඩක් පාණක් යට එම් අකුරයි එන් අකුරයි එනවා. දැන් අඹ කිව්වොත් එම අඹ ගස්සාර. අඹ දෙනිය. ඔය කිව්වොත් එම ඔතන මේක ලියන්න එපායි. එතකොට ඒ කරන්න තියෙන්නේ බ අල්ම යන තියෙනවා. අල් බය යන තියෙනවා. අයන තියෙනවා. බ ඊට එම් අකුරක් දානවා. බ කියන එකට එම් අකුරක් දානවා. ඊට පස්සේ ගඟ ගොඩ කිව්වොත් එම ග තියෙනවා. එතන තියෙන අල් නයන් නැත්තම් බිඳුව තියෙනවා. ග කියනකොට GA තියෙනවා. ඔකට කරන්න තියෙන්නේ ඔය අකුරු ටික එකතු කරන එකයි කරන්න තියෙන්නේ. හරිම ලේසි, right? ඒ විදිහට. ඊට පස්සේ මේ බිඳුවට එන්න අකුර, හල් නයනට එන්න අකුර. ඊට පස්සේ මේ පාණක් කියලාවට ඤ කියන එක එනවා. ඒක පුතා මේ ඤ කොම්පඤ්ඤ විදිය කියනකොට ඥානපාල කියනකොට පඤ්ඤාලෝක කියනකොට ඔයාගේ නම් ගම් වලට ඒකට මුලින් ආවොත් එම GNA පාවිච්චි කරන්න පුළුවන්. අද මේකට වෙනත් ක්‍රම තියෙනවා. මේක ප්‍රසිද්ධ ක්‍රමයි. ඕක මැදට ආවොත් එම එහෙම නොදා ඉන්නත් පුළුවන් මේ තියෙන්නේ. මෙතන මේ GN GNA මෙතන NNA දාලා තියෙනවා. ඔයාලට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. එකක් තමයි සම්පූර්ණයෙන් GN පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතිනම් N පමණක් පාවිච්චි කරන්න පුළුවන්. මොන වෙලාවටද? මැදට ආවොත්. එනවා මේ තියෙන මෙතන මේ කියලා තියෙන්නේ. මුලට ආවොත් එම අනිවාර්යෙන් G පාවිච්චි කරන්න අවශ්‍යයි. හරිද? මේ ඥානපාල කියන තැනත් එහෙමයි, පඤ්ඤානන්ද කියනත් එහෙමයි. දැන් මෙතනින් අපි එකක් තෝරගන්නවා. right. මේ ඥානපාල කියන එක. ඔයාලට මම chat කරන්න අවස්ථාව දෙනවා ලියමු කට්ටියත් එක්ක. ඔන්න දැන් ඔයාලට අවස්ථාව ලබා දෙන බෝඩ් එක ලියන්න. දැන් මේක ඒක පාර්ශ්වයේ දේශනයක් වෙනවා. දැන් ඔයාලට ලියන්න පුළුවන් පුතා. ඥානපාල. right. බලමු ඔක්කොම හරියට ලියයිද? වර්ණ කට්ටිය ඉදීද? හැමෝම ලියමු. මම කීප දෙනෙකුට දැන් අවස්ථාව දෙන්නේ. ඔක්කොම ලියන්න උත්සාහ කරන්න. කෙනායි දෙන්නයි තුන් දෙනයි හතරයි පහයි ඕන දැන් ලියනවා. මේක අර පළවෙනි දවසේ නිසා පාණක් යාට ක්‍රමය හොයාගන්න අමාරු වෙන්න පුළුවන්. right. මම බැලුවේ කවුරු හරි වරද්දාද කියලා. ඇත්තට වැරදීමක් කරේ නැහැ. මට විතර අල්ලගන්න අවශ්‍ය වුණේ. හරි. දැන් නවත්වර කමක් නෑ පුතා. right. ඔයාලා නිවැරදි උතර ලියනවා. නිවැරදි. right. මේකෙදි ඉගෙන ගන්න ඕනේ පාඩමක් තියෙනවා. ඉංග්‍රීසියේ වැදගත් එකක්.
ඔයාලා ඉංග්‍රීසි පාසල් යන කෙනෙක් නම් එතන අයිලට්ස් හරි වෙන මොකක් හරි විභාගයක් එන්න පුළුවන්. ලියනකොට මෙන්න මේ වැරදි තිබ්බොත් එම් පට ගාලා අහු වෙනවා. හරිද? මේකට ලකුණු හම්බ වෙනවා. ඔලෙවලුදී පවා ලකුණු හම්බ වෙනවා. මේ අපි කියන මේවට හම්බ වෙනවා. බලන්න මේ මුලින් ලියන අකුර මොකක් එන්න ඕනද? පොඩි අකුරක්ද ලොකු අකුරක්ද? කැපිටල් එකක්ද සිම්පල් එකක්ද? කතා කරන්න අවස්ථාව දීපු කට්ටිය කියන්න ඕනේ. මුලින් ලියන අකුර කැපිටල් එකක්ද සිම්පල් එකක්ද? right. අනික කට්ටිය කැපිටල් ලියන්න පුළුවන්. right. capital. very good. පළවෙනි කැපිටල් එකක් වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් වාක්‍ය පළවෙනි අකුර මොකක් වෙන්න ඕනේ? සිම්පල් එකක්ද කැපිටල් එකක්ද? වාක්‍යයක මුල් අකුර. හැම වාක්‍යයකම පළවෙනි අකුර මොකක් වෙන්න ඕනේ? කැපිටල් එකක් සිම්පල් එකක්. very good. කැපිටල් එකක්. right. නමුත් පවණක් අය මේක දන්නේ නැහැ. ඊළඟට වාක්‍ය කොහේ තිබ්බත් නමක් ගමක් නම් හරිද? නමක් ගමක් නම් නමක් ගමක් කියලා කියන්නේ ඒක සිරීපාදේ වෙන්න පුළුවන්, සීගිරිය වෙන්න පුළුවන්, මහා වංශය වෙන්න පුළුවන්, සමන් වෙන්න පුළුවන්. හරිද? ඔය වගේ ඕනම එකක්. රටක නමක් වෙන්න පුළුවන්, කඳුකරයක් වෙන්න පුළුවන්. ඒකේ පළවෙනි අකුර මොකක් වෙන්නද? very good. ඔයාලා උත්තර දෙනවා කැපිටල් වෙන්න ඕනේ. right? අනිත් ඔක්කොම පොඩි අකුරු වෙන්න ඕනේ. right? ඕක අමතක කරන්න එපා. ඊළඟට ඇඩ්‍රස් කැපිටල්. right? ඊට පස්සේ තව එකක් තියෙනවා. I කියන එක. උත්තුංග හරිය හැටියට සලකලා I කියන එක මම කියන එක කොහොමද තියන්නේ? සිම්පල්ද කැපිටල්? මම කැපිටල්. very good very good right. මම කියන එක I කියන එක හැමතැනම කැපිටල් තියන්න. right. හරි. ඔයාලට chat කරන අවස්ථාව දීලා තියෙනවා මම ඔයාලට විශ්වාස කරලා. right. ඔය ටික අමතක කරන්න එපා. ඒක මම මෙතන අඩංගු කරලා නැහැ. නමුත් මේ ටික හදන්න ඕනේ. ඔයාලට මේ පාඩමෙන් පස්සේ හෝ හෙට දවසේ Google ෆෝම් එකක් හම්බ වෙනවා. ඒක ගිහිල්ලා මේ පාඩමට අදාළ වැඩ ටික කරන්නයි තියෙන්නේ. බලනවා මම කවුද වැඩියෙන්ම ලකුණු ගන්නේ කියලා. ඊළඟට ඒක ඔයාලගේ නම ගම වගේ දාලා ඊමේල් එක අනිවාර්යෙන් දාන්න. දාලා ඒක ෆිල් කරලා සබ්මිට් කරන්නයි තියෙන්නේ. right. ඔයාලට ලකුණු හම්බ වෙන ක්‍රමයකට මම හදන්න උත්සාහ කරනවා. ඊළඟට ඒවට මේවා තියෙනවා කරන්නයි තියෙන්නේ ඈ. ඔන්න දැන් අපි සිංහලට ආවේනිකව කතා කරන්නේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ හාමුදුරනේ ඕවනම් මොකක් හරි ගැට ගහ ගන්න පුළුවන්. නමුත් මට ඉංග්‍රීසිත් පුළුවන්. නමුත් පාඩක් වෙලාවට මේ හිර වෙන තැන් තියෙනවා. පාඩක් වචන කියව ගන්න අමාරුයිනේ. කොහොමද වැඩේ කරන්නේ? ඔයාලට පුතා ලෝකයේ අනිත් පැත්ත ගැහුවත් පාඩක් යන හොයාගන්න බැරි ටිකක් ක්‍රම ටිකක් මෙතන මේ පාඩමේ අඩංගු වෙනවා. හරිද? හෙට අනිත් දිනවලට YouTube channels වල පාඨමාලාවල මේ පාඩක් යන දකින්න ලැබෙන්න පුළුවන්. හරිද? එහෙම මෙච්චර කාලයකට ගොඩාක් තැන්වල එහෙම ගිහිල්ලා තියෙනවා. හරිද? තමන්ගේ වගේ ගෙඩි පිටින් අරන් ගිහිල්ලා එහෙම තියෙන. ඒ නිසා ආඩම්බර වෙන්න ඕනේ. ඒ වගේ පන්තියකට ඇවිල්ලා ඔයාලා ඉගෙන ගන්න එක සම්බන්ධයි. හරිද? ගොඩාක් දේවල් වලට මහගෙදර. බලන්න මේ dog කියන එක DOG dog. අපි ඉගෙන ගත්ත ක්‍රමය තමයි. ed o dog. ඒ විදියටමනේ. tree ඒ විදියටමයි. sleep ඒ විදියටමයි. right? නමුත් පමණක් ඒවා තියෙනවා එහෙන් බැරි ඒවා. බලන්න මේ COME මේක හරියට නම් කොමේ වෙන්න එපාය. හරිද නැත්නම් චොමේ වෙන්න එපාය. චොමෑ කොමෑ ඔය වගේ වෙන්න එපාය. නමුත් මේක අපි ඉංග්‍රීසි ශබ්ද කරන්නේ කම් කියලා. වෙනද? එතකොට ඇයි එහෙම වෙන්නේ? ඇයි හරි අසාධාරණයි. හරිද? මේක මේ හරි අමුතු භාෂාවක් නේ. CUT cut නම් PUT ඒක මොකක් වෙනවද? එහෙමද? ඒක put. නමුත් ඒක පත් කියන්න පුළුවන් වෙන්න එපා. හරිද? අතන cut කියන්න පුළුවන් නම් මෙතන ඇයි put වෙන්නේ? ප්‍රශ්නයක්. නමුත් ඒක ඉංග්‍රීසි හැටි. අපිට කරන්න දෙයක් ඇත්තේ නැහැ. සුද්දට නඩු දාන්න බෑ. ඒ නිසා අපි මේක පුරුදු වෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේකට කරන්න තියෙන මොකක්ද ඒකට කරන්න තියෙන්නේ? ඒකට උපක්‍රම ටිකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ උපක්‍රම ටික අපි කියලා දෙනවා. පාඩක් කියම එක 100% බැරි වෙයි. ඔක්කොම බෑ ඇත්තට. මේක සිංහල භාෂාවට සාපේක්ෂව ගත්තන් පස්සේ එයාලගේ native English speakers ලත් ගත්තොත් එම් පාඩක් කරලා ඒ වචන එයාටත් උච්චාරණය කරගන්න, කියා ගන්න, ලියා ගන්න පාඩක් කියලා බැරි වෙනවා. හරිද? එහෙම දේවල් තියෙනවා. ඉතින් ඒක නිසා මේක ගැන තරම් වද වෙන්න එපා. හරිද? ඒ තරම් වද වෙන්න එපා. නමුත් අපි ගොඩාක් මේකෙන් ආවරණය කරනවා. මේ තියෙන ලිස්ට් එකක්. බලන්න එක શબ્දයකට උදාහරණ දෙකක් තියෙනවා. එකක් හදන්න දිනවා. මේක හම්බුණා පස්සේ print out එකක් අරගෙන ඒකේ මේවා ලියලා පුහුණු වෙන්නත් පුළුවන්කම තියෙනවා. එහෙම නැතිනම් මේක බලාගෙන තමන්ගේ device එකේ තියාගෙන ඔයාලට පොතක අභ්‍යාස කරන්න පුළුවන්කම තියෙනවා. නැත්නම් හදලා බලන්න නිකන් ඉන්න ගමන්. ඉතින් මේ වගේ තියෙනවා මේ ඈ කියන එකට damn, ram, right? ඊට පස්සේ man කියන එකට කට්ටි කියමුකෝ බලන්න. මේක ලියන්නේ කොහොමද? man කියන එක. M
A N ද M E N ද man කතා කරන්න අවස්ථාව දීපු කට්ටිය කතා කරන්න ඕනේ දැන් පුතා. ඔයාලා වරප්‍රසාද ලත් පිරිස කතා කරන්න ඕනේ. ලැබිච්ච වරප්‍රසාදයෙන් අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. මම මේ පැත්තේ නවත්තලා කතා කරන්නේ. right. ඔයාලා chat එකේ ලියනවනේ. හරි. අනිත් කතා කරයි කියලා. බලන්න මේ වගේ ලිස්ට් එකක් තියෙනවා මේ. ඔක ප්‍රැක්ටිස් කරන්න එකයි ඉන්න ගමන්. මේක තේරුමක් නැහැ මේ මෙතන කතා කරන එක. ඊට පස්සේ තවත් එකක් තියෙනවා මේ ස්වර යුගල. මෙතන තනි එකක් නෙමෙයි. මෙතන මේ A I O U ස්වර තනි ශබ්ද තියෙනවා. මේ යුගල ගන්න පුළුවන්. දෙකක් එකතු වුණොත් එimhe ඌ ශබ්දේ නෝ ඉංග්‍රීසි වචන වල. ඉංග්‍රීසි වලට ආවේනික ඒවා. දැන් මඩොල් දුව කියන පොත බැලුවොත් එතන තියෙන්නේ D double O. right ඒ නිසා මේක තිබ්බොත් ඌ කියලා ශබ්ද කරන්න. උපක්‍රම බෝඩ් එක ලියන්න එපා පුතා. ඊළඟට මේක EA තිබ්බොත් මේක E හැටියට ශබ්ද කරන්න. හරිද? හඳුනා ගන්න. මේකත් E හැටියට ශබ්ද වෙනවා. හරිද? නමුත් අර දැන් මේක පාවිච්චි කරන්නේ නැහැනේ සිංහල නම් ගම් ලියනකොට. හරිද? එතකොට මඩොල් දුව මොකෝ හඳුන්නේ. ඒක දෙව්මි කියන කිරුමෙන් බෝඩ් එක ලියන්න එපා පුතා. හොඳ ළමයා වගේ මකන්නේ ටික. ඊපස්සේ මෙතන මඩොල් දුව කියන එක ඉංග්‍රීසි ක්‍රමයට ලියලා තියෙනවා. හරිද? එතන ඒක U එන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන්නේ ස්වරේ යුගල තියෙනවා. ඒකට අදාළ වචන තියෙනවා. ඊට පස්සේ ස්වරයක් හා ව්‍යංජනයක්. ස්වරයක් හා ව්‍යංජනයක්. බලන්න එනුක ඔයාව අයින් කරන්න නෝ මේකෙන් එමුනත් එම right හොඳ ළමයා වගේ බෝඩ් එක ලියන මේවා උත්තන්ද ඊට පස්සේ AR තිබ්බොත් එම බාක් කියලා කියනවා බුරනවා කියන එකට ඊට පස්සේ බුරණ බල්ලන් සපානොකයි කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ chat එකේ දාන්න බලන්න බුරණ බල්ලන් සපානොකයි ප්‍රසිද්ධ කතාවක් barking dogs දන්න කට්ටිය ලියන්න බලන්න ඒක දාලා තියන්න ඉගෙනීමක් වෙනවා ඈ ඊට පස්සේ ඒ වගේ ලිස්ට් එකක් තියෙනවා මෙතන මේ A කියලා කියන්නේ ස්වරයක් W කියලා කියන්නේ ව්‍යංජනයක් ඔයයන් එකතු වෙලා right ඊට පස්සේ මේ තියෙන්නේ TH එකතු කරන් පස්සේ ըද් කියන එක එනවා පවණක් වෙලාවට right CH වලට H කියන එක එනවා SM වලට Z කියලා එනවා right මේ යුගල right ඊට පස්සේ බොහෝ වෙලාවට ඉංග්‍රීසි කයන්නට K C CH KH වගේ එකක් එන්න පුළුවන් හරිද මේ තියෙන උදාහරණ කීපයක් බලන්න ඊට පස්සේ කියන එකට right ඊට පස්සේ ඔය විදියට ඒක සරල වැඩක් ඒක දන්නවා ව්‍යංජන අකුරට කියන එක එකතු කරන්නයි තියෙන්නේ ආර අකුර ඊට පස්සේ තව එකක් තියෙන ෂන් කියන එක මෙහි ඔයාලා නෝට් එකක් දාගන්න නාම පද වලට හරිද මේක આવත් මේක අනිවාර්යෙන් නාම පදයක් මේක ඔය O level වලදී එහෙම ඔයාලගෙන් පරීක්ෂාවට ලක් වෙන එකක් ෂන් කියන එක හරිද ෂන් SION ලියන්නත් පුළුවන් TION ලියන්නත් පුළුවන් ෂන් කියන එකට දෙකම එක විදිහට શબ્ද වෙන්නේ decision right තීරණය decide කියන එකෙන් හැදිලා තියෙන්නේ ඊට පස්සේ මෙතන බලන්න completion හරිද complete කියන එකෙන් හැදිලා තියෙන්නේ right ඒ වගේ ෂන් මේ නාම පද වල මේක නාම පදයක් එතකොට මේක තියෙනවා නම් මේ තවත් කීපයක් තියෙන ඒ වගේ කොටස් ඊළඟට ඔයාලට පාණක් වෙලාවට මේ E අකුරු තියෙන වචන හම්බ වෙනවා ඒ වගේදී මේ අගට තියෙන ඒ වගේ බොහෝ වෙලාවට ඒක શબ્ද කරන්නේ නැහැ මේක right A කියන්නේ right කියලා කියනවා ඒක E શબ્ද කරන්නේ නැහැ නිහඬයි හරිද සහ මෙතන මේක නැති එකක් වල සටහන් කරගන්න මෙන්න මේ E අකුර තිබිලා ඊට ඉස්සලහෙන් ව්‍යංජන අකුරක් තිබිලා මොනවද ව්‍යංජන අකුරු කියලා කියන්නේ 21ද නැත්නම් 5ද 21 එක අකුරක් ඊට පස්සේ මෙතන I තිබ්බොත් එම මේක E හැටියට නෙවෙයි શબ્ද කරන්නේ I right වෙනද right light bite වෙනද I හරිද මෙතන නැති මන් දාපු නැති එකක් ඊට පස්සේ දෙවෙනි අවස්ථාව late ඒකත් අපිට හඳුනා ගන්න හරි ලේසි E අකුර තිබිලා ව්‍යංජන අකුරක් තිබිලා
මෙතන ඒ අකුරු තිබ්බොත් ඒක ඒ හැටියට දීර්ඝයක් හැටියට හැදෙනවා. late, rate ඒ විදිහට. ඊට පස්සේ මෙතන මේ O කියන එක තියෙන යුරෝප් කියන එක. ඊළඟට E තවත් අවස්ථාවක් මේ තියෙන circle. ඒ කියන්නේ. පොඩි බලව පස්සේ තියෙනවා ඇත්තට. right? ඔය තේරෙන්නේ නැති දේවල් ඔයාලට group එකේ chat කරලා කට්ටියත් එක්ක කතා බහ කරලා හදා ගන්න පුළුවන්. මගෙන් අහන්නත් පුළුවන් private message එකක් දැම්මොත් මම ඒක හැඳින්වීම විස්තර කිරීමක් ප්‍රධාන සමූහයේ කරන්න. ඊළඟට තියෙනකොට මේක ශබ්ද කරන්නේ නැහැ. බාර්. මේක බාර් කියන්නේ නැහැ. ඉන්දියාවේ බොහෝ වෙලාවට ශබ්ද කරනවා. ඊට පස්සේ ඒක රුසියාවේ අයත් පණකට ශබ්ද කරනවා. ඊට පස්සේ කාර් කියන්නේ කා කියලා කියන්නේ. ස්ටාර් කියන්නේ ස්ටාර් කියලා කියන්නේ. right ඒ වගේ. ඊට පස්සේ C වලට ශබ්ද එනවා. h o ක් කියන එකට අපි ගත්තේ. නමුත් s කියන එකත් එනවා. w වලට නිහඬ කියනවා right කියනකොට right කියන්නේ right. right ඒ වගේ. ඊට පස්සේ q සහ u තියෙන වෙලාවට මේක බලන්න කියලා එනවා. queen. ඔය වගේ ටිකක් තියෙනවා. right? මේක තමයි අද පාඩම පුතා. මේ ටික ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඕවා සාමාන්‍යයෙන් ඔයාලට එක තැනකින් හොයාගන්න බෑ මේ ටික. මේක ලෝකෙ පෙරලා වගේ හොයාගන්න ඕන දේවල් ටිකක්. right? ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අහන්න මේ සම්බන්ධයෙන්. ඔයාලට මම අවස්ථාව දෙන්නම්. unmute කරන්න. අද පාඩම සම්බන්ධයෙන් හෝ පාඨමාලාව සම්බන්ධයෙන් ගැටලු තියෙනවා. අපි ඉස්සරහට කරන්න ඉන්න වැඩ. ඔයාගේ මොකක් ප්‍රශ්න තියෙනවද අහන්න. TION ද SION ද කියලා තීරණය කරගන්නේ කොහොමද හාමුදුරනේ? ඒකට විශේෂ ක්‍රමයක් ඇත්තේ නැහැ. නමුත් ඔයාලට බලන්න පුළුවන් අර අන්තිමට තියෙන අකුර T කියන එක. හරිද? ඔක පැහැදිලි කිරීමක් මම group එකේ දාන්නම් උදාහරණ කීපයක් සහිතව. ඔක මෙහෙම කිව්වට ඇත්තට තේරෙන්නේ නැහැ. හොඳ ප්‍රශ්නයක්. තව මොනවද තියෙන්නේ? අපිට තව විනාඩියක් තියෙනවා. පාඨමාලාව සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවද? ඔව් පාඩම සම්බන්ධයෙන් අද කියලා දුන්න එක තේරුණා අවස්ථාව හොඳයි ආරම්භය මේ විදිහට තියෙන පැත්තකට එක්ක කරගෙන ගියොත් මේ උදේට මේක ඒකල විශ්වාස කරනවානේ. යම් කිසි ප්‍රගතියක් හදාගන්න පුළුවන් අපේ හැඳින්. මොනවද කරන්නේ පුතුමා? මම මොකුත් නෑ අපේ හැඳින් ගොවිතැන් කරන්නේ. ෂෝයිනේ ආඩම්බර වෙන්න ඕනේ. තමන්ගේ අලුතෙන් ජීවිතේට අලුතෙන් දෙයක් යොතු කරන්න උත්සාහ කිරීම සම්බන්ධයෙන් ඇත්තටම ආඩම්බරයි ඈ. රයිට්. තව අදහස් තියනවද? ආවුනේ PDF එකේ වුණාද අපිට? ඔව් group එකේ දාන්න ප්‍රධාන සමූහය. ඔයාලා කණ්ඩායම් දෙකක ඉන්නවා පුතා. එකක් තමයි ප්‍රධාන සමූහය අනිත් එක තමයි ඔයාලගේ උප සමූහය. උප සමූහය තමයි ඔයාලට chat කරන්න, ප්‍රශ්න කරන්න, ඒ වගේ දේවල් ලබා දීලා තියෙන්නේ. ප්‍රධාන සමූහය තමයි ඔයාලට අදාළ කාරණා දැනුවත් කිරීම වගේ දේවල් කරන්නේ. ඔයාලට අනු සමූහයේ පිරිස වැඩි නම් chat කරනකොට ඒක කරදරයක් නම් ඔයාලට තෝරගෙන යන්න පුළුවන් අර link වලින් අඩු පිරිසක් ඉන්න එකට ගිහිල්ලා නිදහසේ ඉන්න පුළුවන්. මම තාම අරක ඔයාලට voice notes සරහා text කරලා ඔය වගේ දේවල් වලින් practice කරන්න පුළුවන්. right? එහෙනම් තව කාරණා හොඳයි. I want to ask some words. But we don't have enough time, Kamis. You can hit me up. Please use a private message. Okay? Okay. එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි. අපි ආයෙත් හම්බෙමු. මම ආයෙත් දැනුවත් කිරීමක් කරන්න group එකේ හම්බෙමු. අපි කතා කරමු. තෙරුවන් සරණයි. ඔයාලා ආශිර්වාද කරන්න පුළුවන් මට තෙරුවන් සරණයි කියලා. තෙරුවන් සරණයි.